හරි. අද අපි බලමු කොහොමද ඔයාලට එන මෙසේජ් එකක් එහෙම නැත්නම් ඔයාලට කොහොම හරි මොකක් වුණත් ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන් එකම එක තැනක් තියෙනවා. ඒ තැන තමයි Google Translate කියන්නේ. ඒ Google Translate කොහොමද පාවිච්චි කරන්න කියලා විවරම්. සාමාන්‍යයෙන් මම මෙතනදී පාවිච්චි කරන්නේ Google Translate එකේ image translate කරන විදියක්. මම ඔයාලට කියලා දෙන්නේ. එතකොට මම ඒක පාවිච්චි කරනවා පොඩි PDF ෆයිල් එකක්. නෝ ඊටිර ඉංග්‍රීසි වලින් එන PDF ෆයිල් එකක්. මේක ඔයාලට කරන්න තියෙන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. ඊට පස්සේ ඒ ස්ක්‍රීන්ෂොට් එක ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක මෙතනින් පොඩ්ඩක් ක්‍රොප් කරගන්න එක. හරිද? ක්‍රොප් කරගත්තොත් යාලට ලේසි. ක්‍රොප් කරගන්නේ ඇයි කිව්වොත් සාමාන්‍යයෙන් අපිට අවශ්‍ය වචන ටික විතරක් ගන්න තමයි ක්‍රොප් කරගන්නේ. එහෙම ක්‍රොප් කරගත්තා. ඒක සේව් කරගත්තා. ඒක සේව් කරගත්තයින් පස්සේ අපි කරන්නේ මෙන්න මෙතන හැම ෆෝන් එකම හැම Android ෆෝන් එකම දීලා තියෙනවා මෙහෙම එතන දීලා තියෙනවා කැමරා අයිකන් එකක් ෆොටෝ එකක් ගන්න කියලා. එතකොට ඒක උඩ ක්ලික් කරලා මෙහෙම ෆොටෝ එක මම සර්ච් එකේ දාගන්නවා. දාගත්තට පස්සේ එතන ඔයාලට පේන ඇති ට්‍රාන්ස්ලේට් කියලා ඇත්තෙන්. මෙන්න ට්‍රාන්ස්ලේට් කරපුවම ඉංග්‍රීසි to සිංහල ට්‍රාන්ස්ලේට් කරලා ගන්න පුළුවන් අපිට. මෙතනින්ම ආවට එතන ලිසන් එක ක්ලික් කරපුවාම ඔයාලට ඒකේ සවුන්ඩ් එකක් තාන්න පුළුවන්. 2023 පළමු කාර්තුවේදී ලැබුණු රැකියා පුරක්පාඩු. එතකොට දැන් මේක සාමාන්‍යයෙන් හැම ෆෝන් එකකම නැත්te කියනවා නම් මේක Google කියන අයිකන් එකවත් හැම ෆෝන් එකකම එන්නේ නැහැ. හැබැයි අපිට අනිවාර්ය වෙබ් බ්‍රවුසර් එකක් තියෙනවා. So අපිට අවශ්‍ය වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. වෙබ් බ්‍රවුසර් එකේ ඔයාලට මෙතන තියෙන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Google Translate. Google Translate එකට ගියාම Google Translate එකේ ඔයාලට බලා ගන්න පුළුවන් media translate කරන්න place එක. මෙන්න මේ list එකේ මෙතන තියෙනවා ඒ වගේම ෆොටෝ අයිකන් එකක්. එතන ක්ලික් කරගන්න. එතකොට බොහොම හරි ඔයාලගේ gallery එකට ඒක move වෙනවා. gallery එකට move වෙලා ඔයාලට අදාළ ෆොටෝ එක විදියට තෝරගත්තාම අදාළ language එකෙන් ඔයාලට translate කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ඔයාලට voice එක ගන්න පුළුවන්. 2023 එහෙනම් මං හිතනවා ඔයාලට දැනුමක් ලැබුණා කියලා මගේ වීඩියෝ එකේ. ඒ වගේමයි අපේ channel එක subscribe කරලා තියාගන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඔයාලට තව තවත් ඉස්සරහට අපේ වීඩියෝස් නරඹන්න ලැබෙයි. Thank you.